my friends, how are you? හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න අද මං හික්කඩුවට ආවා. හික්කඩුවේ මේ ලස්සන සුන්දර වෙරළ තීරයේ ඉඳලා තමයි මගේ යාළුවන්ට අද මම මේ පාඩම අරගෙන ඉන්නේ. ඉතින් මගේ යාළුවෝ දන්නවා මොනවද මේ උගන්වන්න යන්නේ කියන එක. ඉතින් මේ දවස් දෙකේ මං කරන්නේ මොනවද මේ passive voice කියන එක. passive voice වාක්‍ය කියලා දෙනවා. ඉතින් මේ වාක්‍ය පාවිච්චි කරලා මගේ යාළුවන්ට පුළුවන් ලස්සනට ඉංග්‍රීසි කතනය හදා ගන්න. ඉංග්‍රීසි කතා කරනකොට මේ passive voice දාලා ලස්සන දේවල් කියන්න පුළුවන්. ලස්සන අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද මම මේ කියන දේවල් හොඳට ඇහෙනවා ඇති කියලා. මොකද සද්දෙත් එක්ක ඇත්තටම ටික කතා කරන්න හයියෙන් කතා කරන්න ටිකක් අමාරුයි. නමුත් මම හිතනවා මේ සුන්දරත්වයේ විඳ ගන්න ගමන් අද අපි ඉංග්‍රීසි පාඩමත් මගේ යාළුවන්ට ඉගෙන ගන්න පුළුවන් වෙයි කියන එක. හරි. අනිත් දේ මෙන්න මේක මතක තියාගන්න ඕනේ හොඳටම. තමන් ඉංග්‍රීසි කතා කරනකොට තමන්ට වරදිනවා. මම හැමදාම මේ දේවල් කියනවා. වැරදුනාට ගණන් ගන්න එපා. කවුරු හරි hina වෙයි. ඒ කියන්නේ ඔයාගේ යාළුවෝ hina වෙයි. නෑදෑයෝ hina වෙයි. ඉංග්‍රීසි දන්න කට්ටිය hina වෙයි. හැබැයි ඒව හිතන්න එපා. තමන්ට කොච්චර වැරදුනත් කිසිම ගැටලුවක් නැහැ. තමන් පුළුවන් විදිහට කතා කරන්න. එහෙම කතා කරොත් අනිවාර්යයෙන්ම ගොඩ යන්න පුළුවන්. අනිත් දේ තමයි මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න අපි පන්ති යන්න ඕනද? එහෙම දෙයක් නැහැ. මමත් පන්ති කරන කෙනෙක්. නමුත් මම කියන්නේ ඇත්ත දේවල්. හරි? මටත් කියන්න පුළුවන් එන්න මගේ පන්තියට ඇවිල්ලා ඉංග්‍රීසි ඉගෙන ගන්න. එහෙම ඕනේ නැහැ. තමන්ට කැපවීම තියෙනවා නම් උත්සාහය තියෙනවා නම් තනියෙන් වැඩ කරන්න පුළුවන් නම් ඒ කට්ට කාලේ වැඩ කරන්න පුළුවන් නම් පන්ති යන්න ඕනේ නැහැ. තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතන ඉගෙන ගන්න පුළුවන්. මේ විශේෂ දේවල් ටික පොඩ්ඩක් මතක තියාගන්න ඕනේ මගේ හැම යාළුවෙක්ම. ඉතින් එහෙනම් දැන් අපිට එකතු වෙන්න පුළුවන් අද අපිට ඉගෙන ගන්න තියෙන passive voice වාක්‍ය ටිකත් එක්ක. ඉතින් මේවා හොඳටම ඉගෙන ගන්න. හොඳටම ඔලුවට ගන්න මේවා. තේරුණාද? නැතුව මේ නිකන් මේවා බලලා වැඩක් නැහැ. නිකන් මේවා ලියාගත්ත කියලා තේරුමක් වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය දේවල් හොඳට මතක තියාගන්න ඕනේ. ඉතින් දැන් අපිට බලන්න පුළුවන් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය තුන කියලා. පළවෙනි වාක්‍ය විදියට තියෙන්නේ වෙළඳ අමාත්‍යාංශය යෝජනාව ඉදිරිපත් කළා. වෙළඳ අමාත්‍යාංශය යෝජනාව ඉදිරිපත් කළා. ඉතින් හරි ලස්සන තැනක ඉන්නේ. හරි ලස්සන පරිසරයක්, හරි ලස්සන දර්ශනයක්. ඉර බැහැන් යන වෙලාව. ඉතින් මමත් මේ වීඩියෝ එක අතරතුර කියන්නේ මැද්දෙන් පෙන්නන්න ලස්සන දර්ශන මේ බීච් එකේ. ඉතින් මේ හික්කඩුවට එන්න පුළුවන් කට්ටිය එන්න. ඉතින් ඇවිල්ලා මේ පරිසරය ඉඳ ගන්න. තේරුණාද? බලමු මුල්ම එක තියෙන්නේ වෙළඳ අමාත්‍යාංශයේ යෝජනාව ඉදිරිපත් කළා. කොහොමද මේක තියෙන්නේ? The proposal. වෙළඳ අමාත්‍යාංශයට කියන්නේ මොකද්ද? Ministry of Trade. අන්න ඒක ඉගෙන ගන්න. Ministry of Trade. හරිද? යෝජනාවට මොකක්ද කියන්නේ? Proposal කියන එක. Proposal. හරි බලන්නකෝ. The proposal. The proposal එක කියන්නේ යෝජනාව කියන එක. ඉතින් මේ හරි ලස්සන දර්ශනයක් පේන්නේ. ඉතින් හරියට මේ ටික ඉගෙන ගමු. බලන්නකෝ. The proposal was ඉදිරිපත් කළා. හරි දැන් මේ ඉදිරිපත් කරනවා කියන එකට මොකක්ද කියන්නේ? ප්‍රසන්ට් කරනවා කියන එක. යෝජනාවට කියන්නේ the proposal was presented. The proposal was presented. යෝජනාව ඉදිරිපත් කළා. The proposal was presented by කියලා දාන්න විසින්. කවුරු විසින්ද? Ministry of Trade. By the Ministry of Trade. හරි. දැන් මේ passive voice මේක වාක්‍යයක්. හරි. මේක passive voice වාක්‍යයක්. නමුත් ඔයගොල්ලෝ හිතන්න මේකේ කරපු කෙනා ඉන්නවද? නිකන් හිතලා බලන්නකෝ. කරපු කෙනා ඉන්නවා. කවුද කළේ? වෙළඳ අමාත්‍යාංශය. යෝජනාව ඉදිරිපත් කළේ කවුද? එහෙම කෙනෙක් ඉන්නවද? ඔව් අද ඉන්නවා. Ministry of Trade. ඉතින් මේ බයි කියලා දාලා, ඒ කියන්නේ විසින් කියන එක ඒකෙන් අදහස් කරන්න පුළුවන් මේ කරපු කෙනා, මේ කරන කෙනාව. හරිද? The proposal was presented by the Ministry of Trade. ඉතින් මම හිතනවා ඔක තේරෙන්නේ නැති කියලා. මේක මේ highlight කරේ මොකද්ද? මේ යෝජනාව කියන එක. The proposal කියන එක. The proposal was presented by the Ministry of Trade. මම හිතනවා ඉතින් ඔක හොඳටම ඔලුවට යන්න ඇති කියලා. හරි. එහෙනම් දැන් අපිට බලන්න පුළුවන් දෙවනි වාක්‍යය. හැබැයි දෙවනි වාක්‍යය බලන්න කලින් මේක ඉගෙන ගන්න මෙන්න මෙහෙමත් කියන්න. ප්‍රොපෝසල් එක ඉදිරිපත් කරાવી. හරිද? හෙට ඉදිරිපත් කරાવી ප්‍රොපෝසල් එක. The proposal will be presented. The proposal will be presented tomorrow. අන්න ඒ විදිහට කියන්නත් පුළුවන්. හරි එහෙනම් බලමු දෙවනි වාක්‍ය මොකක්ද කියලා. දෙවනි වාක්‍ය විදිහට තියෙන්නේ සාමාන්‍ය ජනතාවගේ දෛනික ජීවිතය කළමනාකරණය කිරීමට සියලු පියවර ගෙන ඇත. මේකේ තියෙනවා ඉගෙන ගන්න වචන දෙක තුනක්. ඒ කියන්නේ අමාරු වචන දෙක තුනක් තියෙනවා. සමහරක් කට්ටියට මේවා අමාරු නැහැ. හරිද? අමාරුයි කියලා හිතෙනවා නම් මේව ඉගෙන ගන්න. තේරුණාද? බලමු මොනවද කියලා. All measures. සියලු ක්‍රියාමාර්ග. All measures. ඒ කියන්නේ සියලු ක්‍රියාමාර්ග have been taken. අරන් තියෙනවා. හරිද? have been take නෙමෙයි have been taken. All measures have been taken. All measures have been taken. මොකටද? To manage. කළමනාකරණය කරන්න. මැනේජර් කියන්නේ කළමනාකාරතුමා කියන එකනේ. කළමනාකරණය කරනවට මොකද්ද කියන්නේ? manage කරනවා කියන එක. All measures have been taken to manage. කළමනාකරණය කරන්න
සියලු ක්‍රියාමාර්ග අරන් තියෙනවා. සියලු ක්‍රියාමාර්ග අරන් තියෙනවා මැනේජ් කරන්න. මොනවද කියලා බලමු. ඒ කියන්නේ සාමාන්‍ය ජනතාවගේ දෛනික ජීවිතය. මේ කළමනාකරණය කරන්නේ මොකද්ද? සාමාන්‍ය ජනතාවගේ දෛනික ජීවිතය. ඒ කියන්නේ manage the daily life එක. ඒ කියන්නේ දෛනික ජීවිතය. To manage the daily life of the general public. Daily life of the general public. ඒ කියන්නේ සාමාන්‍ය ජනතාවට මොකද්ද කියන්නේ? general public. ඔන්න වචන ඉගෙන ගන්න. ඒ කියන්නේ to manage the daily life of the general public. සාමාන්‍ය ජනතාවගේ දෛනික ජීවිතය මැනේජ් කරන්න, කළමනාකරණය කරන්න all measures අරන් තියෙනවා. All measures have been taken to manage the daily life of the general public. ඉතින් හරි ලස්සන දර්ශනයක්. ඉර බැහැන් යන්නේ. ඉතින් මම ඒ ටිකත් හරියට පෙන්නන්නම් මගේ යාළුවන්ට. ඉතින් හැමෝටම පේනවා කියලා මම විශ්වාස කරනවා. දැන් හරිම ලස්සන දර්ශනයක්. හරිම ලස්සනයි. මොකද මේ වගේ තැනක ඉඳන් හරි ආසාවෙන් අපිට පුළුවන් මේ වගේ දේවල් කරන්න, මේ වගේ පාඩම් කියලා දෙන්න. ඉතින් මුහුද ඇත්තටම නිස්කලංකයි මේ වගේ වෙලාවට එන්න. හැබැයි පරිස්සමෙන් ආවහම ගොඩාක් පරිස්සමෙන් හැම වෙලාවෙම ඉන්නවා. තේරුණාද? බලමු ආපහු එක්තරයක් ඒ වාක්‍යෙම all measures have been taken. All measures have been taken. සියලුම ක්‍රියාමාර්ග අරන් තියෙනවා. All measures have been taken to manage කරන්න, කළමනාකරණය කරන්න the daily life. දෛනික ජීවිතය. The daily life. ඒ කියන්නේ සාමාන්‍ය ජනතාවගේ දෛනික ජීවිතය. තේරුණාද? ඉතින් මම හිතනවා ඕක හොඳටම ඔළුවට යන්න ඇති කියලා. ඉතින් මේක මෙහෙම කියන්නත් පුළුවන්. All measures were taken. All measures were taken. ඒ කියන්නේ මොකද්ද? මේ සියලුම ක්‍රියාමාර්ග ගත්තා. අන්න එහෙම කියන්නත් පුළුවන් නේද? All measures were taken. සියලුම ක්‍රියාමාර්ග ගත්තා. එහෙම කියන්න පුළුවන්. නමුත් මෙතන තියෙන්නේ all measures have been taken. All measures have been taken. අරන් තියෙනවා. Were taken. All measures were taken. ඒ කියන්නේ සියලුම ක්‍රියාමාර්ග ගත්තා. අන්න එහෙම කියන්නත් පුළුවන්. තව විදිහකට කිව්වොත් all measures will be taken tomorrow. හැම ක්‍රියාමාර්ගයක්ම සියලුම ක්‍රියාමාර්ග හෙට ගනේවි. All measures will be taken tomorrow. ඉතින් අන්න ඒ විදිහට කියන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වාක්‍ය ඔය ක්‍රම ටිකටම මගේ යාළුවන්ට, මගේ වැඩිහිටියන්ට, මගේ දරුවන්ට හොඳටම තේරුණා කියලා. එහෙනම් දැන් බලමු තුන්වෙනියට ඉගෙන ගන්න තියෙන වාක්‍ය. ඉතින් මේවා හොඳට ප්‍රැක්ටිස් කරන්න. තේරුණාද? බලමු මොකක්ද අපිට තුන්වෙනියට ඉගෙන ගන්න තියෙන්නේ කියලා. ඉතින් තව තැනකට මම ආවා. හරි ලස්සන තැනක්. ඉතින් මෙතන ඉඳන් බලමු තුන්වෙනි වාක්‍ය මොකක්ද කියලා. තුන්වෙනි වාක්‍ය විදිහට තියෙන්නේ ඔහුගේ තීරණය දැඩි ලෙස විවේචනයට ලක් වේ. ඔහුගේ තීරණය දැඩි ලෙස විවේචනයට ලක් වේ. මේ විවේචනය කරනවා කියන්නේ මොකද්ද? ක්‍රිටිසයිස් කරනවා කියන එක. ක්‍රිටිසයිස් කරනවා කියන එක තමයි මේ විවේචනය කරනවා කියන්නේ. ක්‍රිටිසයිස් අන්නේ වචනේ ඉගෙන ගන්න. his decision ඒ කියන්නේ ඔහුගේ තීරණය. his decision is being severely criticized. his decision is severely being criticized. ඇයි මෙතන මේ being කියන එකක් ආවේ? BEING. මේක කලින් මම කියනවා BEEN කියන එක. තේරුණාද? හරි මේ BEING ආවේ ඇයි? am is are. ඔය වගේ ඒවා එනවනම් අනිවාර්යයෙන්ම මේ being කියන එක දාන්න ඕනේ. ඉතින් මේකේ මෙහෙම අදහසකුත් තියෙනවා. මේ දැන් මොනවා හරි කර ඉන්නවනම් එයාගේ තීරණය දැන් මේ වෙලාවේ විවේචනය කර ඉන්නවනම් මේ මොහොතේ අන්න එතකොට අපිට කියන්න වෙන්න මෙන්න මේ විදියට his decision is being severely criticized. criticize කර ඉන්නවා. හරි විවේචනය කර ඉන්නවා. මේ මොහොතේ කර ඉන්නවා. විවේචනය කර ඉන්නවා. ඉතින් අන්න ඒ විදිහට කියන්නේ. තේරුණාද? ඉතින් මේක මම ඉස්සරහටත් උගන්වන්න. මේක ඉගෙන ගන්න පොඩ්ඩක්. ඉතින් මේ being කියන එක BEEN එකයි BEING කියන එකේ වෙනස. ඉතින් මම මේක ඉස්සරහට පැහැදිලි කරන්න. දැන්ට ඔළුවේ තියාගන්න. ඉතින් මේ මොහොතේ මොන හරි දෙයක් කර ඉන්නවා නම් passive voice වලින් කියන්න ඕන මේ BEING කියන එක දාලා අපිට කියන්න පුළුවන් කියන එක. තේරුණාද? මම හිතනවා ඔකත් හොඳට මොළුවට යන්නේ නැති කියලා. ඉතින් his decision is being severely criticized. His decision is being severely criticized. ඉතින් මම හිතනවා මේකේ අලුත් දෙයක් ඉගෙන ගන්න නැති කියලා. ඉතින් ඒ වගේම අද කියලා දුන්න අනිත් වාක්‍ය දෙකක් හොඳට මගේ යාළුවන්ට තේරෙන්නේ නැති. මේ වලින් ලොකු දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් හරි ලස්සන තැනක ඉන්නේ, හරි ලස්සන ප්‍රදේශයක.
ඉතින් මේ වගේ තැන්වල ඉඳලා ඉංග්‍රීසි පාඩමක් කරනකොට මට සතුටුයි. ඉතින් මම හිතනවා මගේ යාළුවන්ටත් සතුටු ඇති කියලා. හරි. ඉතින් මේව හොඳට ප්‍රැක්ටිස් කරන්න. හොඳට ප්‍රැක්ටිස් කරලා තව දන්න කට්ටියට කියලා දෙන්න. තේරුණාද? තව දන්න කට්ටියට උදව් කරන්න. මේ වගේ දේවල් ඒගොල්ලොත් එක්ක ප්‍රැක්ටිස් කරන්න. කියන්න. ඉංග්‍රීසි කියන එක ගොඩක් වැදගත්. අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි ටික ඉගෙන ගන්න. ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්න. ඕවා කියන්න. ඕවා තමයි පින් වැඩ. හරිද? සල්ලි වලින් සමහරක් වෙලාවට පින් කරන්න පුළුවන්. ගොඩාක් වෙලාවට පින් කරන්න පුළුවන්. නමුත් සල්ලි වාට නැත්තම් මෙන්න මේ වගේ දන්න දෙයක් තව කෙනෙක්ට කියලා දීලා ලොකු පිනක් කරගන්න පුළුවන්. හැමතිස්සෙම කියන්නේ ඒකයි. හොඳට මේ ටික ඉගෙන ගන්න. ඉගෙනගෙන තව කෙනෙක්ට කියලා දෙන්න. තේරුණාද? ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි මේ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙන දෙයක් වැඩි ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.